ආයුබෝවන් IT රිවිෂන් හබ් එකට ඔයාලව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද Excel වල එන concatenation function එක භාවිතා කරන විදිය. දැන් අපි බලමු කොහොමද මේ Excel වල concatenation function එක භාවිතා කරන්නේ කියලා. අපිට පුළුවන් මෙතන formulas වලට ගිහිල්ලා formulas කියන menu එකේ tab එකට ගිහිල්ලා insert function එක යන්න. concatenation function එක භාවිතා කරලා නැත්නම් මෙතන most recently used කියන drop down එකේ item එකට මේක එන්නේ නැහැ. එතකොට අපි මෙතන ගිහිල්ලා all select කරලා මෙතන type කරමු අපි concatenation. බලන්න go button එකෙම concatenate කියන function එක එනවා. concatenation function එකෙන් කරන්නේ Excel වල තියෙන columns දෙකක තියෙන string එකක් තනි column එකකට අපිට දාගන්න පුළුවන්. එතකොට ඒකේ format එක තමයි මෙන්න මේ format එක. මේ concatenation function එකෙන් කරන්නේ මේ තියෙන concatenate කියන function එකෙන් අපිට පුළුවන් ඒක භාවිත කරලා මේ ආකාරයෙන් columns වල තියෙන ඒවා A2 A3 ඒ ආකාරයෙන් අපිට එකතු කරගන්න. අපි දැන් බලමු කොහොමද ඒ වගේ එකක් කරගන්නේ කියලා. උදාහරණයක් විදිහට අපි බලමු මෙන්න මේ වගේ අවස්ථාවක්. අපි කියමුකෝ අපිට database එකකට මේ customer කියන database එකකට මේ වගේ values ටිකක් insert කරන්න ඕනේ කියලා. අපිට එතකොට මේ insert command එක අපිට මේ ආකාරයෙන් හදා ගන්න අවශ්‍යයි. නමුත් අපිට තියෙන්නේ මෙන්න මේ වගේ data set එකක් කියමුකෝ. අපිට තියෙන්නේ මේ වගේ data set එකක්. නමුත් අපිට අර මේ වගේ output එකක් අපිට ගන්න අවශ්‍යයි. හරි. එතකොට අපිට මොකද කරන්නේ? ඒ සඳහා අපිට පුළුවන් concatenate function එක භාවිතා කරන්න. මෙතන තියෙන මෙන්න මේක අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ හැම column value එකක්ම මේ වගේ කමා එකකින් separate වෙන්න ඕනේ. ඊළඟට මේ කොනේම නැවතත් close bracket එකයි semicolon එකයි ඕනේ. දැන් අපි බලමු කොහොමද මේ වගේ එකක් Excel වල concatenation function එක භාවිතා කරලා සිදු කරන්නේ කියලා. දැන් අපි මුලින්ම ඒ සඳහා මෙතනට insert කරගමු column එක. ඒ සඳහා අපි home ගියා. මෙතන insert ගියා. insert කරනවා අපි මේ වගේ column එක. column එකක් insert කරලා අපිට මෙන්න මේ අවශ්‍ය වෙන කොටස copy කරගන්න. මම මේක මේ ආකාරයෙන් copy කරගන්නවා. නමුත් අපිට අවශ්‍ය data එකක් නැතුණා. ඒ නිසා මම මේක නැවත undo කරනවා. අපි නැවතත් මේක copy කරගමු. බලමු දැන් මොකද වෙන්නේ කියලා. මෙතන අපි copy කරගත්තා. අපිට තව අවශ්‍ය වෙනවා මේකේ close bracket එක. හරි. එතකොට මේ තියෙන්නේ මම copy කරගත්ත කොටස. මේක copy කරගත්තේ අපිට මේ concatenation function එක භාවිතයේ මෙන්න මේ ආකාරයෙන් අපිට හදා ගන්න අවශ්‍යයි. ඊළඟට දැන් අපිට අවශ්‍ය කොටස අපි copy කරගත්තා. ඊළඟට තව අපිට අවශ්‍යයි මෙන්න මේ වගේ එකක්. මෙතන close bracket එකයි semicolon එකක් අවශ්‍යයි. අපි ඒ කොටසත් මේ ආකාරයෙන් දාගන්න. එහෙම දාගන්න. හරි. එතකොට අපිට අවශ්‍ය ආකාරයෙන් මේක දාගන්න. ඊළඟට අපි මොකද කරන්නේ? මෙතන නැවත මේ උඩ ටිකකට අපි ඒ ආකාරයෙන් දාගන්න. ඊළඟට අපි බලමු දැන් concatenate කියන function එක භාවිතා කරන්න. ඒ සඳහා මම formula වලට ගිහිල්ලා මෙතන function වලට යනවා. function වලට ගිහිල්ලා අපි බලනවා මෙතන නැහැනේ. මෙතන අපි search කරමු. concatenate. මෙහෙම type කරනවා. concat කියලා type කරලා go කරලා. මෙතන අපි ඊළඟට concatenation function එක select කරමු. අපිට තුල මේ ආකාරයෙන් wizard එකක් තියෙනවා. අපි මොකද කරන්නේ? මේ අපිට අවශ්‍ය data ටික one by one මේ concatenate කියන function එකට ඇතුල් කරනවා. දැන් අපි බලමු කොහොමද ඒක ඇතුල් කරන්නේ කියලා. එතකොට අපි මෙතන අපි පළවෙනි cell එක මෙතනට අවශ්‍ය විදිහට දෙනවා නම් මෙතන මේ arrow key එක press කරමු. arrow key එක press කරලා අපි මෙන්න මේක දෙමු. A1. ඊළඟට මොකක්ද අපි දෙන්නේ?
B2 sorry B1 සෙල් එක දෙනවා. දැන් මොකද කරන්නේ? අපිට මේක කමා වලින් සෙපරේට් කරගන්න ඕන. එතකොට අපි මෙතනට ඊළඟ ටෙක්ස්ට් බොක්ස් එකට දානවා කමා එකක්. නැවතත් අපි යනවා අපිට ඊළඟට C2 ඕනේ. මෙතන C1 සිලෙක්ට් කරලා C කියන කොලම සිලෙක්ට් කරලා මෙතන එනවා. නැවතත් අපි මෙතනට කමා එකක් දානවා. ඊළඟට අපි නැවතත් මෙතනට යනවා. D සිලෙක්ට්. මේ ආකාරයෙන් අපි දිගටම කරමු. D1 ඊළඟට නැවතත් E ඊළඟට ආයි කමා එකක් දානවා. මෙතන F යනවා. ආයි මේ මෙතන නැවතත් කමා. මෙතන ඊළඟට E නේ F ASCII G. ඒක නැවතත් එතන column 14 සිලෙක්ට් කරනවා. column 14 සිලෙක්ට්. G වලට පස්සේ දෙන්නේ H. ආයි මෙතන කමා එකක් දානවා. I කමා. කමා. මේක අපිට ඕන නම් ටයිප් කරන්නත් පුළුවන්. නමුත් සිලෙක්ට් කරන එක ලේසි. එතකොට අපේ අතින් අත්වැරදීම් සිද්ධ වෙන්නේ නැහැ. ඕකේ. නැවතත් L කොලම් එක සිලෙක්ට්. ඊට පස්සේ මෙතන නැවතත් කමා ඊළඟට කමා ඊළඟ ටෙක්ස්ට් බොක්ස් එකට යනවා. M දැන් තියෙන්නේ අපිට අවසාන වශයෙන් N සිලෙක්ට් කරන්න. නමුත් එතනදී අපිට මේ M වලට පස්සේ කමා එකක් දාන්න ඕනේ නැති නිසා අපි මේක ඩිලීට් කරලා කෙලින්ම N දාන්න. බලමු දැන් අපේ අවුට්පුට් එක මොන වගේ වෙයිද කියලා. මෙතනත් අවුට්පුට් එක පෙන්නනවා. නමුත් අපි මෙතන අපිට එන අවුට්පුට් එක මෙතන පෙන්නනවා. භාගයට පෙන්නනවා. අපි මෙතන දැන් ඕකේ ප්‍රෙස් කරමු. අපිට ඕකේ ප්‍රෙස් කරන්න පුළුවන්. මෙතන නැත්තම් ක්ලික් කරලා අපි එන්ටර් ප්‍රෙස් කරමු. ඕකේ එක ප්‍රෙස් වුනේ නැහැ. මොකක් හරි ප්‍රශ්නයක් නිසා. දැන් අපි බලන්න අපේ concatenate function එක මෙන්න මේකේ concatenate. මෙතන අපි සිලෙක්ට් කරාම අපිට පෙන්නනවා අපි භාවිතා කරලා තියෙන සෙල් ටික නේ. එතකොට අපිට ඕන නම් මේක චෙක් කරගන්න පුළුවන්. මෙතන කොපි කරලා notepad එකකට දාලා අපිට අවශ්‍ය ෆෝමැට් එකට ඇවිල්ලාද තියෙන්නේ. දැන් බලමු අපි මේ තියෙන්නේ අපිට අවශ්‍ය ෆෝමැට් එක. මෙතන insert into මේ තියෙන customer database එක. මෙතන values ටික මේ තියෙන්නේ. අනිත් ඒවා ඔක්කොම comma separated විදිහට ඇවිල්ලා තියෙනවා. අන්තිමට close bracket එකයි semicolon එකකුත් තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අපි මේ සෙල් එකේ තියෙන ටික ඔක්කොම copy කරනවා. ඔක්කොම rows වලට. ඊට පස්සේ මේ තියෙන ඔක්කොම data ටික දැන් අපිට ඊට පස්සේ මේ ඔක්කොම select කරලා මෙන්න මේ ආකාරයෙන් notepad එකකට copy කරගන්න පුළුවන්. delete කරලා. දැන් බලන්න මේ තියෙන අපිට ආපු output එක. දැන් මේක අපේ insert command එක භාවිත කරලා අපිට පුළුවන් මේක database එකක් ඇතුළට insert කරන්න. මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි වෙන්නේ නැති කියලා කොහොමද Excel වල එන concatenate function එක භාවිත කරන්න විදිය. ඔයාලා තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඔයාලට සුබ දවසක්. ස්තුතියි.